Hello guys, මම අද කියන්න යන WhatsApp business account එකක තියෙන වාසි සහ හැංගිලා තියෙන features ගැන වීඩියෝ එකක් මං අද අරන් ඇවිල්ලා තියෙන්නේ. මුලින්ම අපිට බලා ගන්න පුළුවන් මේ විදිහට WhatsApp business account එකේ interface එක මේ විදිහට තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. මෙතනින් අපිට updates කියන tab එකකින් අපිට පුළුවන් අපේ status, channels බලා ගන්න හැකි. අපිට මේ විදිහට ස්ටේටස් එක බලාගත්ත හැකි. අපිට තව මෙතන තියෙනවා tools කියලා වෙනම section එකක්. ඒක WhatsApp personal accounts වල නැති WhatsApp business account එකේ විතරක් තියෙන එක. අපිට මෙතන උඩින්ම බලා ගන්න පුළුවන් මේ විදිහට last 7 days performance කියලා අපේ status views, catalog views, conversation කරපු වාර ගන්න මේක බලා ගන්න පුළුවන්. තව අපිට මේකේ ඇඩ් දැම්ම හැකි. ඒකට දවසකට ඩොලර් එකක් වගේ පොඩි මුදලක් තමයි යන්නේ. ඊට පස්සේ අපිට යටට ගියාට පස්සේ බලා ගන්න පුළුවන් business tools කියලා එකක් තියෙනවා. මේක අපිට මුලින්ම profile කියන tab එක බලා ගන්න පුළුවන්. ඒක open කරාට පස්සේ අපිට මුලින්ම බලා ගන්න පුළුවන් profile photo එකයි cover photo එකයි. මේක අපිට වෙනස් කරගත්ත හැකි. මෙතන අපිට business name එකක්, category එකක්, address එකක්, website එකක්, business email එකක්, business එක description එකක්, business එක open වෙලා තියෙන පැය ගාන, opening hours දැම්ම හැකි. තව අපිට මෙතන products දැම්ම හැකි. අපිට Facebook සහ Instagram accounts අපිට මේකට link කරන්නත් පුළුවන්. ඊට පස්සේ අපිට catalog කියන එකක් තියෙනවා. ඒක එවුවට පස්සේ මේ විදිහට අපිට පෙන්නනවා. අපිට මේකට new item එකක් add කර හැකි. මෙතන add image කියන එක උඩ ඔබලා ඊට පස්සේ අපිට ඒක මේ විදිහට පෙන්නනවා. මෙතන අපිට orders කියන එකෙන් පුළුවන් අපේ catalog එක හරහා order request කරලා තිබ්බොත් ඒක බලා ගන්න. මෙතන advertisement එකෙන් පුළුවන් අපිට දවසකට ඩොලර් එකක් දීලා ad එකක් දාගන්න. මේ ad යන්නේ Facebook සහ Instagram platform වල විතරයි. මේකෙන් අපිට ලේසියෙන්ම ad එකක් දාගත්ත හැකි. ඊට පස්සේ අපිට පුළුවන් අපේ Facebook Instagram accounts මේකට link කරන්න. තව අපිට මේකේ වැදගත්ම වෙන දෙයක් තමයි greeting message එකක් අපිට දැම්ම හැකි. මේක enable කරගන්න ඕනේ. enable කරලා නැත්නම් ඊට පස්සේ අපිට කැමති greeting message එකක් දැම්ම හැකි. ඒක දාලා මේක ඕකේ කරාට පස්සේ අපිට greeting message එක යවන්න ඕනේ කාටද කියලා මෙතනින් තේරුව හැකි. මෙතනින් අපිට everyone not in address book ඒ විදිහේ එක ඒව set ටිකක් තියෙනවා. මේක දැම්ම හැකි. ඊට පස්සේ මෙතන save කියන එක ඔබන්න. තව එකක් තියෙනවා. මේක අපිට away message එක දැම්ම හැකි. ඒ කියන්නේ අපි online අපිට WhatsApp එක බලන්න බැරි වෙලාවක එයාට යවන්න ඕන නම් message එකක් ඒක අපිට මේක ලියලා තිබ්බ හැකි. මේ විදිහට ඒකත් අර විදිහටම අපිට ලියුව හැකි. ඊට පස්සේ ඒක ඕකේ දීලා මෙතන schedule එකට ඕන අපිට custom schedule දාන්න හැකි. නැත්නම් ඔයා business hours add කරලා තියෙනවා නම් ඒකෙන් පිට වෙලාවක දැම්මොත් යන විදිහට හැදුව හැකි. නැත්නම් හැම වෙලේම යන විදිහට දැම්ම හැකි. තව ඒක කාටද යන්න ඕන කියලා මෙතනින් select කර හැකි. ඒකත් ඒව ඔක්කොම select කරලා මෙතන save කියන එක ඔබ click කරන්න. තව අපිට මේකේ quick replies යවුව හැකි. ඒ කියන්නේ අපි thanks කියන එක අපි මෙන්න මේ විදිහට arrayට use කරාට පස්සේ අපිට මොකක්ද එන්න ඕන කියලා මෙතන add කර හැකි. අපිට පුළුවන් මේ විදිහට thanks කියන එක උඩ thanks කියලා ගැහුවට පස්සේ මේ විදිහට අපේ reply message එක යනවා. ඉතින් අපිට මේකෙන් මේ tab එකෙන් බලා ගන්න පුළුවන් එච්චරයි. තව අපිට පුළුවන් මේ විදිහට WhatsApp channels එකක් හදාගන්න. මම ඒක ඊළඟ වීඩියෝ එකකින් කතා කරන්නම්. WhatsApp business account එක
ඔයාට වෙනම PC එකට උනත් ලින්ක් කරන්න පුළුවන්. ඒකට ගන්න තියෙන්නේ මේ ඉරිතුන ප්‍රෙස් කරලා link device කියන එක උඩ සිලෙක්ට් කරන්න. ඊට පස්සේ අපිට devices 4කට මේක link කර හැකියි. මම අදට ගෙනාපු වීඩියෝ එක මෙච්චරයි. අපි ඉක්මනට මේ අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. එතකම් මම අදට ගිහිල්ලා එන්නම්. ඔයාලට සුබම සුබ දවසක්.